ලෙසි හෂාබ්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ඔයාට low budget එකකට මිලදී ගන්න පුළුවන් සුපිරි gadget එකක්. ඉතින් මේ Bluetooth hand-free single side hand-free එක ගැන. ඉතින් අපි වීඩියෝ එක සෙට් වෙලා බලමු. අපි මේක අන්බොක්ස් කරන ගමන් මේ single side hand-free ගැන කතා කරමු. ඉතින් මේ විදිහට තමයි ඔයාලට අන්බොක්ස් කරපුවාම මේක පේන්නේ. මේකේ අපෙන් මිලදී ගන්න පුළුවන් දැනට ස්ටොක් එකේ තියෙනවා black එකයි white එකයි දෙකම. ඉතින් මෙන්න මේ විදිහට ඉතාමත් ලස්සන විදිහේ hand-free එකක් තමයි තියෙන්නේ. ඉතින් මේකෙන් ඔයාලට මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ USB port එකකින් මෙන්න මේ විදිහට කේබල් එකක් ඔයාලට එනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක ඔයාලට charge කරගැනීමේ හැකියාවක් තියෙනවා මෙන්න මෙතනට ගහලා. ඊට අමතරව කනට දාගැනීමට පුළුවන් වෙන මෙන්න මේ විදිහේ gadget එකක් තියෙනවා. මෙන්න මෙතනට දාලා තමයි ඒක දාගන්නේ. ඉතින් මේ විදිහටම මේකේ black එකටත් ඇවිල්ලා තියෙනවා black එකටත් ඇවිල්ලා තියෙනවා white එකටත් ඇවිල්ලා තියෙනවා. ඉතින් යාළුවනේ කනට ඉතාමත් සුමට විදිහට තමයි මෙන්න මේ රබර් බුෂ් එක මෙතන මෙයාලා යොදාගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි ඔයාට white එක ගත්තොත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. black එක ගත්තොත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම description එකේ මේකට අදාළ link එක දාලා තියන්නම් අපේ Daras store එකේ. ඉතින් අපේ Daras store එකත් follow කරන්න, අපේ YouTube channel එකත් subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා අපිත් එක්ක දිගටම හැඳලා ඉන්න. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලට තව videos ගොඩක් තියෙනවා මේ මගේ YouTube channel එකේ. අපේ Daras එකේ item unbox කරන වීඩියෝ. ඉතින් ඒවත් අනිවාර්යයෙන්ම බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න. එතකොට Daras shop එකටත් ගිහිලා බලන්න. ඒකෙත් ගොඩක් offers මේ දවස්වල යනවා. හරි. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්. යාළුවනේ ඔයා අපේ Daras එකේ අපේ store එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි අපේ phone accessory item ටික පෙන්වන්නේ. ඉතින් යාළුවනේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Bluetooth single side hand-free තියෙනවා. ඊට පස්සේ AKG hand-free තියෙනවා. normal එක තියෙනවා. මේක තව ගණන් අඩු වෙනවා තව ඉස්සරහට. එතකොට මෙන්න මේ විදිහට හොඳ quality එක තියෙන තවත් item එකක් තියෙනවා. ඉතින් charger cable මේ හැමදේම එකම තැනකින් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා යාළුවනේ. ඉතින් අනිවාර්යයෙන්ම අද මිලදී ගන්න බැරි නම් පස්සේ මිලදී ගන්නවා නම් අනිවාර්යයෙන්ම අපේ store එක follow කරලා තියාගන්න. ඔයාට හොඳ මිල ගණන් යටතේ හොඳ item ගොඩක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා ගිහිල්ලා අපේ රේටින් බලන්න. මේ 92ක positive seller rating එකක් අපිට තියෙනවා. ඉතින් ඒ විදිහට ගිහිල්ලා බලන්න. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ රේටින් එක තියෙනවා. අපි 1 year ඉඳලා මේක selling කරනවා. ඉතින් මෙන්න මේ විදිහට positive seller rating 99ක් තියෙනවා. ඉතින් අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ item එක ඔයාට ආවට පස්සේ දවස් 7ක් ඇතුළත මොකක් හරි හේතුවක් මත return කරන්න අවස්ථාවක් උදා වුණොත් අනිවාර්යයෙන්ම return කරන්න යාළුවනේ. ඒ දෙකට කිසි දෙයකට පැකිලෙන්න එපා. අනිවාර්යයෙන්ම return කරන්න. මේ ඔක්කොම positive rating අපිට තියෙන්නේ. ඉතින් අපිත් එක්ක දිගටම හැදිලා store එකත් follow කරන්න. මම යටින් link එක දාලා තියන්නම්. store එකේ link එකක් දාලා තියන්නම්. අපේ Facebook channel එකේ Facebook page එකේ එකක් දාලා තියන්නම්. YouTube channel එකයි මේ හැමදේම follow කරන්න. Facebook account එක Facebook page එක follow කරන්න. Daras එක follow කරන්න. YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් අපි ඊළඟට තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙනකම් අද ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.